මම ශක්තිමත් හා දක්ෂ පුද්ගලයෙක් වෙමි. මට මගේ ජීවිතයේ ගැටලු විසඳා ගැනීමට හැකියාව තිබේ. මම දවසින් දවස වඩාත් ශක්තිමත් වෙමි. මම මගේ ජීවිතයේ සාර්ථකත්වය සඳහා වග කියන්නෙමි. මගේ අභ්‍යන්තර ශක්තීන් අසීමිතයි. මගේ අනාගතය දීප්තිමත්. මම සෑම අභියෝගයකටම මුහුණ දීමට සූදානම්. මම වටිනා පුද්ගලයෙක් වෙමි. මම මගේ වටිනාකම දනිමි. මම මාගේ සිතුවිලි හා හැඟීම් පාලනය කරමි. මගේ කටහඬට වටිනාකමක් ඇත. මම මගේ තීරණ ගැනීමේ හැකියාව විශ්වාස කරමි. මගේ අනන්‍යතාවයට පුද්ගලයන් ගරු කරයි. මම ආත්ම විශ්වාසයෙන් පිරී සිටිමි. මම මගේ අරමුණු කරා ළඟා වීමට ශක්තිය සතු පුද්ගලයෙක් වෙමි. මම සාර්ථකත්වයට සුදුසු කෙනෙක්මි. මම අද සෑම අභියෝගයක්ම භාරගනිමි. මම ආදරය සහ ගෞරවය ලැබීමට සුදුසු කෙනෙක් වෙමි. මම දිනෙන් දින වැඩි දියුණු වෙමි. සෑම අත්දැකීමක්ම මාගේ වර්ධනයට උපකාරී වේ. මාගේ අතීතය මාව නිර්වචනය නොකරයි. මම විශ්වාසවන්ත හා ධනාත්මක පුද්ගලයෙක් වෙමි. මම මගේ සිහින සැබෑ කර ගැනීමට අවශ්‍ය සියල්ල සතු කෙනෙක් වෙමි. මම මගේ ජීවිතය අර්ථවත් කර ගැනීමේ හැකියාව සතු කෙනෙක් වෙමි. මගේ මනස බලවත්ය. මගේ හදවත නිර්භීතය. සෑම දිනයක්ම අලුත් ආරම්භයක්, අලුත් අවස්ථාවක් මට ගෙනත් දෙයි. මම මගේ ශක්තීන් මත අවධානය යොමු කරමි. මගේ දැනුම සහ කුසලතා දිනෙන් දින වර්ධනය වේ. මම අභියෝග භාර ගන්නා පුද්ගලයෙක් වෙමි. මම සාර්ථකත්වය උරුම කර ගන්නා පුද්ගලයෙක් වෙමි.